අපේ තාත්තට රහසිතියමක් හම්බ වුණා. ඒකේ තිබුණේ නිදන් දූපතක් ගැන විස්තර. මේ සිතියම තාත්තගෙන් ලබා ගන්න අපි ගමන් කළ නැවේ නියමුව දඟ දැම්මා. ඔය අතරෙත් නැව කුණාටුවකට ආවුනේ. නැව සුන් වුණා. තාත්තට මොනවා වුණාද දන්නේ නැහැ. මමයි වයිටයි කොහොම හරි පා වෙලාව ලිලිපුට් දූපතට. ලිලිපුට් කුරුමිට්ට. එයා හිතුවේ මං සතුරෙක් කියලා. ඒ වුණත් කුරුමිටි රජුරෝ උකුස්සකින් බේරගත්තු නිසා එයා මාත් එක්ක යාළු වුණා. දැන් ඉතින් මට තියෙන එකම ප්‍රශ්නේ මගේ තාත්තව හොයාගන්න එක. නගරයට ළඟා වුණා ලිලිපුට් නගරේ සේරම නිදි හොමයි පහර දෙන්නට සූදානම් වෙලු පහර දෙන්න शब्द करने रजतुमा आगे निंदट बहदा करने देन अपे सतुरन अपि विनाश करनवा उन हितवी ने अपि पहार दे कियला आओ मैं पहारू माओ फरत दलुमा नगरेट पहार देनु කොදවයිට බුරන්නේ ඕ වෙඩි සද්දයක් නේද ලිලිපුට් පැත්තෙන් ඇහෙන්නේ යන් අපේ තුද ඕන වෙන්න පුළුවන් හමුදාව වරෙව් තුවක්කු සූදානම් කරව් ඉක්මන් කරව් හමුදාව හමුදාව එයිබරන් ඉන්නේ ගහනවා ගන්ටාර ගහනවා ගහනවනේ නම් පේන්නේද නගරයට පහර දෙනවා අපි ගිහින් බලමු මේක හරියන්නේ නැහැ මං කිව්වේ මං කිව්වේ මං කිව්වොත් හරියන්නේම නැහැ තමයි ඔය ඔන්න ඔන්න තව ගලා දැන් එදී මේ කරත්තේ පුරවලම ගල් තින් කොහේ ගල් ගේන්න ගිය දෙන්න ආ අර ඉන්නේ දෙන්න ඔන්න ගලක් බලාගෙන මම එක කියන්නම් බල අලුත් විදියක් හොයාගත්තද ගල් පුරවන්න මෙතන ඈ බලන් ඉඳලා දැන් පුරවන්න බැලුමේ බාස්කට් එක. දැන් බැලුම උඩාරින්න ඕන ඉක්මන් කරනවා. අනිත් මන්ද මේක හරියයිද කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. බැලුම නැව්වලට උඩින් ආපු ගමන් අපිට තියෙන්නේ ලන්වාදීන එකයි. එතකොට දොර ඇරෙනවා. ගල් ටික නැව් උඩට වැටෙනවා. එතකොට ඔක්කොමලා ඉවරයි. ඔක්කොමලා ඉවරයි. එච්චරනේ. හ්ම්.
කවදාවත් වැඩ කරන්නේ නැහැ. මම දන්නවනේ ඕක ඕක හරින්නෙත් නැහැ, ගල් වැටෙන්නෙත් නැහැ. මම දන්නවා ඕක හරියන්නේ නැහැ. හරියන්නේ නැහැ බලන්න බලන්න. කරන්න හරියයිද කියලා. පුදුම වැඩක් නේ උනේ. මොනවත් අඬ බෑ. අපි නගරයට පත් කරගන්නමු. තේරුණා? ඔයගොල්ලෝ කොහෙද යන්නේ? හවුද? කවුද කතා කළේ? ඒ මම. උඩ බලනවා. ඌ ඔයෝදේ. කොක්කොලි වෙරිතියුණු මූට. වයිට් උඩ පස්සට ගෑ. මම මුට හොඳ පාඩමක් උගන්වන්න. මම රැලි නගන්න. වඩවිය නගිනවා. ගලිවර්ට බොහෝම ස්තුතියි අපේ හතුරවව පරාජය කළාට. ඔව් ඔය හතුර එන්නේ උතුරේ දූපතකින්. ඒගොල්ලන්ට ඕනේ අපේ රට අල්ලගෙන අපිව යටපත් කරගන්න. ඔයගොල්ලෝ ඊට පස්සේ සතුරන්ට බය වෙන්න ඕනේ නැහැ. බය වෙන්න එපා. මං සීරම බලා ගන්න. තාත් යෝදේ වැඩි තියා බලලා. එපා. ඌ නැව අතාරි. මම උඹලගේ යාළුවෙක්. මම සටන් කරන්නේ උඹලගේ පැත්තටයි. මොනවා අපේ පැත්තට? ආව් මම යුද්ධේ බලාගෙන. ගලිවර් තමයි යුද්ධෙන් උඹලව පැරද්දුවේ. ගලිවර්! ඒ මං හිතන්නේ අර යෝධයා වෙද්ද ඇති ඈ. ආව් අටත් ඕනේ මිනිහව තමයි. අපි දෙගොල්ලෝ එක්කව වෙලා සටන් කරමු. අපිට මොකද්ද වාසිය? දෙගොල්ලන්ටම වාසි වෙන දෙයක්. මම උදව් කරන්නම් ලිලිපුට් යන්න. ඔයගොල්ලෝ උදව් වෙන්න මට ඕන දේ ගන්න. අපි ඒ කොන්දේසි වලට කැමති. හොඳයි. අපි බොහොම ඉක්මනට හතුරන්ගෙන් පලි ගනිමු. ආව්. මතකද ගලිවර් ගාව නිධානේ සිටියම ඒක ගත්ත ගමන් ගලිවර් මගේ පස්සෙන් එයි හමුදාවක් එක්ක. එතකොට අපි නගරයට ඇතුල් වෙලා රට අල්ල ගන්නවා. ආ හරියටම හරි කිව්වා. කොහොමද? අලුත් යුද්ධ බැලුමේ වැඩ කටයුතු ඉවරද? තව ටිකක් තියෙනවා. මේ පාර වරදින්නේ නැහැ. අපි මෙයාව ගෙදර තියලා යමු නේද? හොඳයි. අපි බලමුකෝ බලමුකෝ. මේ පාරත් හරියන්නේ නැහැ. ආව් රජතුමා බැලුම දැක්ක ගමන් අපි ඔක්කොටම තනතුරු දෙයි. ඒක ඇත්ත. දවසකට තිබුණ වැඩ මදයි. මං යනවා ඇලවෙන්න. මට හරි මහන්සි. ගලිව මට මමත් යනවා ඇලවෙන්න. ඔව්. හොඳයි. හොඳයි. යෝධිය අනිදි. දැන් ඉක්මනට අපි මැප් එක ගමු. අපි හැමතැනම හෙව්වනේ. එයා කිව්ව මැප් එක කොතනකවත් නැහැ. අපි කොමාරි එක හොයාගන්න ඕන. නැත්තම් අපි පරදිනවා. අන්න කවුද අපිව බලාගෙන ඉන්නවා? කවුද උතන? කවුද? මේ රැවිලා? ගලිවර්! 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 මේක දඟලන එකමයි වැඩේ. ඒයි අනේ යෝධයාගේ බල්ලට ඇහැරුණා. අපි මේකවත් තරම් ඉක්මනට පණ ගමු. මෙතනින්. මේ මොකද්ද මේ? විශ්වාසමත්. සතුරු පැලඳගෙන හිටියේ මේවා. උන් කුමාරිව කොහේ හරි හංගලා ඇති.
එහෙනම් මම හමුදාවත් එක්ක ගිහිල්ලා කුමාරිව හොයාගන්න ඕනේ. නෑ රජතුමාවත් හමුදාවත් නගරයට අවශ්‍යයි. වයිටයි මමයි ගිහිල්ලා හොයාගන්න. එහෙනම් මං කරලා අපි පිටත් වෙමු. ඒක නින්න. මං කරලා පිටත් වෙමු. ඔය තුන් දෙනා මෙහි ඉන්න ඕනේ. මටයි වයිටටයි ගිහිල්ලා හොයාගන්න පුළුවන්. මොකක්ද දෙසකොට මැප් එක හොයාගන්න බැරි වුණා. අපි ගිහින් යෝධයව සෝදිසි කරනකොට මේ මේ කෙල්ල වැංගිලා බලාගෙන හිටියා. හොඳයි හොඳයි හොඳයි. මේ ගලිවර්ගේ පොඩි යාළුවෙක් නේ. හොඳින් දැනගන්නවා. මම මේ රාජ්‍ය කුමාරිකාව. දඬුවම් ලබන්න වෙයි. ආයි එහෙනම් ගලිවර් එයි බේල් ගන්න. එතකොට මිනිහා අපේ උගලට අහුවෙනවා. එතකොට අපිට බලා ගන්න බැරි ඈ. එහෙනම් පිය රජතුමා දැනගත්තොත් ඔබගේ හිස ගසා දමයි. ඒවා පස්සේ බලා ගමු. අපි ලෑස්ති වෙමු. ගලිවර් මිලහකට එනවත් ඇති කුමාරිය හොයාගෙන. වයිට හොඳට ඉවල්ලම් පළයන්. අතුරු කලපුවේ නැංගුරන් දාලා අර ඉන්නේ ඔක්කොම කුමාරිව නැවක හංගලා ඇති. යෝධයා වහාම යටත් වෙනවද නැද්ද? අපොයි අපොයි මේ කුරුමිට්ටොත් එක්කනේ බේරෙන්න බැරි. කුරුමිට්ටෝ විතරක් නෙවෙයි මමත් ඉන්නවා. ගලිවර් දැන් මම මැප් එක හොයාගන්නම්. ඉක්මනට අපි උදව්වට යන්න ඕනේ. ඒක හරියන වැඩක් නෙවෙයි. මං දුවනවා යන්න ඕක. එහෙම ඉතින් ඔහොම ඉතින්. ගලිවර් අපිට උදව් කළා. අපි ගලිවර්ට උදව් කරන්න ඕනේ. අර තියන්නේ සතුරන්ගේ නැව්. ගලිවර් මෙතන නම් පේන්නේ නැහැ. හරි. උන් කුමාරිය නැවි ගැට ගහලා. ඉවහනේ හරියන්නේ නැහැ කි. ඉස්සෙල්ලා අපි කුමාරිය බේරගමු. පස්සේ ගලිවර්ව හොයමු. දැන් ඉතින් හොඳට ආගෙන නින්න මේකයි අපි කරන්න තියෙන්නේ. තව ටික දුරයි. ඉතින් හිමින් බාන්නෝ නෑ බිමට වැදේ අපි. හිමින් බානවා අපිව. අයිතත ස්තුති සද්ද නොකර අපිට යන්න. දැන් ඉතින් හොඳ කල්පනාවි. අපි වහව වෙනවා ගොයියෝ. හරියන්නේ නෑ. මේ වැඩේ හරියන්නේ නෑ. සද්ද කරන්න එපා. අපිට දැන් ආයුධ ඕනේ නේ. ඒක දෙන්නම් මං. මේ තොප්පිය මට්ටික බුරුල් වගේ. මේ තුනවා කරන්නේ. අපි යන්. නැගින් කුමාරිය බේර ගන්න. මොනවද උඹලට ඕනේ? කුමාරියනි, මේ අපි මාව බේර ගන්න ආවද? මං දැනගත්තා ඒ කියලා. කො ගලිවර්? දන්නේ නැහැ. අපි දැන් ගිහලා ගලිවර් හොයමු. ඔන්න ගැලෙව්වා කුමාර නිදාස්. කරපු දවුවට බොහොම ස්තුතියි. මොකද මේ? මුරකාරයන්ට ඔතනද වඩා? ආව මෙතන. ආයතන කතා කරන්නේ ඔහමද? ඔබගේ නම මොකද්ද? වැඩි ලෙඩේ වෙන්න යන්නේ ගන්නු කම්බේ. සතුරු ඇවිල්ලා. සතනට සරසියව්. අපි මෙතනින් අනේ මට නම් තේරෙන්නේ නැහැ. වරින් වයිටෝ ආපන් ආපන් අපිව ආපන් අපි එක්ම කරලා ආපන් ආපන් දවස් දෙක තුනක් කෑමයි වතුරයි නැතුව ඉන්නකොට නිකම්ම කතා කරයි. එතකොට මට නිකම්ම කියයි මැප් එක තියෙන තැන. කවදාවත් එහෙම වෙන්නේ නැහැ. එහෙමද? අපි එහෙනම් බලමුකෝ එහෙම වෙනවද නැද්ද කියලා. ඉන්නේ නපුර ගලිවරේ ගුහාව ඇතුලේ ඇති. හරි කදිම අපූරු පුංචි වීරයෝ තුන්දෙනෙක් නේ. ඉස්සෙල්ල කුමාරිව බේරගත්තා. දැන් මාව බේරගත්තා. අපිට කොහොමදත් කරන්න බෑ වයිට නොහිටියන. ඒ උනත් අර නැව් වලින් ආපු අපේ හතුරු ඉන්නවනේ. ඒක ඇත්ත. කැප්ටන් ලීචුන් අවුස්සවල නැවතත් නගරයට පහර දෙන්න සැලැස්මක් සකස් කරන්න පුළුවන්. අපි උංග නවත්තන්න ඕනි කොහොම හරි. ඒක හරියන්නේ ඒක හරියන්නේ මම දන්නවනේ ඔය කියනකොටම නිලී ජොයින් ඔන්නේ
ඔන්න මිනිහා එනවා හැංගෙමු. මිනිහා පැනලා ගිහින් කොහොම ලියාගත්තද දන්නේ නැහැ. වැඩි ඈතක නම් යන්න විදිහක් නැහැ. ඒක ඇත්ත. කැප්ටන් ලීච් මම මෙතන. මේකේ පලිය ගන්නවා. එනම් මං එන්නම් පල්ලෙහාට. उदाउक महायोधारीमु निधर मगे Yeah.
ගන්නවා.